තාත්තා කෙනෙක් කියනවා කොල්ලට අවුරුදු 16යි, හාමුදුරුවනේ ළමයා ටිකක් මුරණ්ඩු වෙනවා. මං ඇහුවා දැන් ඔය ඇත්තෝ මොකද කරන්නේ මුරණ්ඩුකමට? මං ටිකක් තදට ඉන්න පටන් ගත්තලු එතනදී. මේ ඇත්තොත් එහෙම ළමයි දඟයි නම් අම්මලා තාත්තලා මොකද කරන්නේ? තදට ඉන්නවා. ඌවා දඩ ගොන් වැඩ පින්නතුනේ. මෝඩකම් මොනවාද? ළමයිට තදට ඉන්න එක. මම ඇහුවා අර තාත්තගෙන් කොල්ලා එහෙනම් මත්ද්‍රව්‍ය වලටත් හුරු වෙලා ඇත්තේ කියලා. නෑ එහෙමනම් දැනගන්න නෑලු අම්මගේ වැඩේ හැම වෙලේම කොල්ලා කට ඉබින එකලු. කොහේ හරි ගිහින් ආපු ගමන් මොකද කරන්නේ? කට ඉබින. ඔය පෙරේද නේද පළවෙනිදා තිබ්බ වැලිකන්දේ පොළොන්නරුවේ ලොකු දේශනාවක්. මං හිතන්නේ 5000කට වැඩි සෙනඟ වැලිකන්ද නගරයේ ක්‍රීඩා පිටියේ. ලෝක ළමා දිනයේ දවසේ මං විශේෂ වශයෙන් කිව්වේ දරුවන්ට ආත්ම ගෞරවය දෙන්න. දරුවන්ගේ පෞරුෂය රකින්න. ගෙවල් වලින් කරන මහා කැත වැඩක් තමයි පින්නතුනි. දරුවන්ගේ පෞරුෂය කොන්ද කඩනවා ගෙදරින්. කොල්ලෙකුට තියෙන්න ඕන හොඳ ආත්ම අභිමානය. ඒක බුදිය ගත්තට පස්සේ දොරට කන තියාගෙන ඉන්න බං මොකද කරන්නේ කියලා අහන්න. අම්මලාගේ තාත්තලාගේ වැඩ. මම ඇහුවා අර තාත්තගෙන්. ඔය තදට ඉන්න මතක් වුණා වගේ කවද්ද ළමයත් එක්ක අන්තිමට බත් කටක් කෑවේ? මතක නෑ. මේ තාත්තලාට මතකද? කවද්ද කොල්ලට අන්තිමට බත් කටක් කැව්වේ? කවද්ද ළමයාගේ ඔළුව අත ගෑවේ? එතකොට කියනවා මේ එහෙම බුරුලට ඉඳලා බෑලු. වෙන්න වෙන්න මොකද වෙන්නේ? ළමයි බුදුහාමුදුරුවෝ උගන්වන්නේ මොකද්ද? එකට එක කරන එක නවත්තන්න. ගෙවල් වල ප්‍රශ්න ගොඩක් අඩුයි කට වහගෙන එක ඉන්නවනම්. එකක් කිව්වොත් අනිත් පැත්තෙන් 60ක් විතර කියන්නේ නැද්ද අපේ ගෙවල් වල? කොහෙද සමතය? කොහෙද මෛත්‍රිය? එකට එක කියන එක නවත්තන්න පුරුදු වෙන්න. එකට එක කරන එක නවත්තන්න. මං ඇහුවා අර තාත්තගෙන් කවද්ද අන්තිමට කොල්ල අරගෙන මගේ පුතේ කියලා තුරුල් කරගත්තේ? එක දවසක්වත් නෑ. අර බෙදාගෙන ඉන්නව නේද ගෙවල් වල? මේ තාත්තා සැරට ඉන්නවා අම්මා බුරුලට ඉන්නවා. අනේ කවුද ඔය ඉගෙනන්නේ? හදාගත්ත මනස්ගාත. වෙන්නේ දරුවෝ ඈත් වෙන එක විතරයි. මං අපේ තාත්තලාට කියනවා. ඔය ඇත්තොන්ගේ අර බජාර් භාෂාවෙන් කියන්නේ ආතල්නේ. ඔය ඇත්තන්ගේ ආතල් හින්දා දරුවෝ නැති කරන්න එපා..